මනමාලකම් මේ නාඩගම් මට කියා දෙන්න හිතුනාමනම් කටකාරනම් පුරසාරමින් මම දිනාගත්තේ හරි සීරුවෙන් මනමාලකම් මේ නාඩගම් මට කියා දෙන්න හිතුනාමනම් ඔය හෙලෝ එවරිවන් ඉතින් කොහොමද ඔයා වදත් හරිම ආදරයෙන් අපේ ග්ලෝ ඇන්ඩ් ග්‍රෝ ෆැමිලි එකට පිළිගන්නවා හරිම අසීරු කාල පරිච්ඡේද ගණනාවකට පස්සේ උන්න ආයෙමත් වීඩියෝ එකක් අරගෙන ආවා ඉතින් මේ ආපදා තත්ත්වෙත් එක්ක මං ගැන හොයලා බලපු කෝල් කරපු මැසේජ් කරපු හැමෝටම ගොඩාක් ස්තුතියි ඒ වගේම මේ වෙනකොටත් මොනයම්ම හෝ අසීරුතාවයකට පත් වෙලා ඉන්නවා නම් ආපදා තත්ත්වය නිසා හෝ වේවා වෙන යම් කිසි දෙයක් නිසා හෝ වේවා ඒ හැමෝටම ඉක්මනටම හිටියටත් වැඩිය සතුටින් නිරෝගීව ඉන්න ලැබෙන්න ඕනි කියලා මං හදවතින්ම ප්‍රාර්ථනා කරනවා අපිටත් මටත් ගංවතුර නිසා අපදා තත්ත්වය නිසා ගොඩාක් කරදර වුණා ගොඩාක් දේවල් නැති වුණා ඒත් ඉතින් අපිට ජීවිතේ වැටෙන්න බැහැනේ නේද අපි කොයිම හරි තැනකින් ආපහු නැගිටින්න පටන් ගන්න ඕනේ මේ ඔයාලට අරගෙන ආවේ මම 2026 අලුත් අවුරුද්දට කලින් ඔයාගේ ටාගට් වෙයිට් එක අචීව් කරගන්න එහෙම නැත්නම් ලොකු වෙයිට් එකක් අඩු කරන ජර්නි එකක යන්න පටන් ගන්න ඉන්න කෙනෙක්ට මේ අවුරුද්දෙම ඒකට මුල් පියවර තියලා හොඳින් පවත්වගෙන යන්න කරගන්න පුළුවන් වෙන්න තමයි මේ චැලෙන්ජස් ටිකක් අරගෙන එන්න try කරේ නොවැම්බර් 24 වෙනිදා තමයි මේ පටන් ගත්තේ low carb විදිහට ඩයට් එක කරමුයි කියලා ඉතින් ඔයාලට අරගෙන ඉන්න බැරි වුණා හිතපු විදිහට කරදර වෙච්ච නිසා ඒත් කමක් නැහැ. ඉතින් අපි දැන් අද ඉඳන් මේ මොහොතේ ඉඳන් හරි අපේ නැති වෙච්ච අපිට බැරි වෙච්ච හැම දෙයක්ම කලින් වගේම හොඳට කරන්න පටන් ගමු. නොහිතපු අවස්ථාවක නොහිතපු විදිහට අපේ ලංකාවට සිද්ධ වෙච්ච මේ ආපදාව අසීරු කාලය ඉතින් පහු කරලා ඉවරයි දැන් ගොඩක් දුරට නමුත් මේක නිසා පීඩාවට පත්වෙච්ච ආපදාවට පත්වෙච්ච මගේ ශ්‍රී ලාංකික සහෝදර සහෝදරයන් වගේම අසරණතාවයට පත්වෙච්ච සතා සිව්පාවන් මේ හැම දෙනා වෙනුවෙන්ම කලින් හිටියටත් වඩා යහපත් ජීවිතයක් ගත කරන්න ලැබෙන්න ඕනේ කියලා මම ඇත්තටම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා ඉතින් මේ වෙලාවේ මේගොල්ලොන්ට සහාය දෙන්න පුළුවන් හැමෝම ගොඩාක් අය ලොකුවටම උදව් උපකාර තිබ්බා ඒ හැමෝටමත් වැඩියෙන් ලැබෙන්න ඕනේ තව යාළගේ ජීවිත සාර්ථකත්වයට පත් වෙන්න ඕනේ කියලත් මම පින් දෙනවා ඒ හැමෝම වෙනුවෙන් ඉතින් මේ දේවල් අතර අපේ වර්තමාන පවතින රජයෙන් මේ අය වෙනුවෙන් පවත්වාගෙන යන වැඩපිළිවෙලත් හරිම හොඳයි සහ ඇත්තටම අගය කරන්න ඕනේ වටිනවා. ඉතින් අපි කොතැනක කොහොම දෙයක් දැක්කත් අගය කිරීම වටිනවනේ හොඳ දෙයක් නං නේද? ඒ වගේම මේ ව්‍යවසන තත්ත්වය ඇතුළතදී දැක්ක අපේ ශ්‍රී ලාංකික මිනිසුන්ගේ දැක්ක සමගිය ආදරය අනික් කෙනාගේ දුක පිළිබඳව තියෙන සානුකම්පිත බව ඒකට කියන්න වචන නැහැ වෙන කිසිම ලංකාවේ ලෝකයේ වෙන කිසිම තැනක මම දැකලා නැහැ මෙහිම මෙච්චර අනික් කෙනාගේ දුක වෙනුවෙන් අනික් කෙනාගේ කරදරේදී පිහිට වෙන මිනිස්සු මං හිතන්නේ වෙන කොහෙවත් ඇත්තටම නැතුව ඇති නේද? මේ හැමෝගෙම සමගිය සහයෝගය ආදරය ලෙන්ගතුකම මේ හැම දෙයක් එක්කම අපිට ආයෙමත් කලින්ටත් වඩා හැමෝටම නැගිටින්න පුළුවන්. ඉතින් ඒ විශ්වාසය ඒ අදිෂ්ඨානය ඒ හැමෝ වෙනුවෙන්ම තියෙන ස්තුතිවන්ත වීම හැමදාටම හිතේ තියෙනවා. එහෙනම් ඉතින් අපි ආයෙමත් අපේ සාමාන්‍ය ඩයට් ජීවිතයට එමු නේද? දැන් හැම දෙයක්ම
චුට්ට හදාගෙන පුළුවන් විදිහට අපි ඩයට් එක කරමු. මටත් පහුගිය ටිකේම කරන්න බැරි වුණා. හේතුව ගම් වතුර නිසා ඇතිවෙච්ච ප්‍රශ්නත් එක්ක ඉන්න තැනක් නැතුව සාමාන්‍ය කණ්ඩ වෙන සම්බෝලයි පරිප්පුයි බතුයි ඔන්න ඔය වගේ දේවල් තමයි ඉතින් කාබෝහයිඩ්‍රේට් වැඩි දේවල් කන්න උනේ. ඉතින් බරත් යම්කිසි ප්‍රමාණයකින් කිලෝ 2ක 3ක වැඩිවීමක් වුණා. ඒත් ඉතින් කමක් නැහැ. අපි ඩයට් එක ආපහු පටන්ගෙන ආපහු කරගෙන යමු. කොහොම හරි 2026 අලුත් අවුරුද්ද ලබන්න කලින් අනිවාර්යෙන්ම ඔයාගේ ටාගට් වේට් එකට එන්න බැරි වුණත් ඔයාගේ මේ weight loss journey එක ඊට පස්සේ සෞඛ්‍යමත් විදිහට ජීවත් වෙන්න පටන් ගන්න journey එක අනිවාර්යෙන්ම පටන් ගන්න. ඒකට සුබ මොහොතේ ජනවාරි 1 වෙනිදා නෙමෙයි ජනවාරි 1 වෙනිදාත් අපි කරගෙන යමු ප්‍රශ්නයක් නැතුව. එතකොට අපි දැම්ම කරපුවාම අපේ ටාගට් වේට් එකට ඉක්මනට යන්න පුළුවන්. ඊට පස්සේ අතරමැදින් ඔයාට ආස ක්‍රේවින්ස් තියෙන දේවල් චුට්ට කන්න පුළුවන්. ඩයට් කරනවා කියන්නේ නොකා නොබී දුෂ්කර ක්‍රියා කරනවා වගේ ඇඟට වද දෙන එකවත් ඔයා මානසිකව වැටෙන එකවත් නෙවෙයිනේ. ඉතින් මේත් එක්ක මම කතා කරන්න හිතුවා ඔයාගේ ශරීරයේ ප්‍රශ්නයක් නිසා නැත්තම් හිතන්නකෝ ඔයාගේ මොනයම්ම හෝ ඔයාට තියෙන අඩුපාඩුවක් නිසා සමාජයේ පෙන්වන දෙයක් නිසා කිසිසේත්ම ඔයා මානසිකව වැටෙන්න යන්න එපා. මහතයි අයියෝ අරයා අලියෙක් වගේ බතලයි ඔහොම එක එක කට්ටිය එක එක චෝදනා කරනවා නේද? ඒ වුණාට ඒ දේවල් වලට චුට්ටක්වත් මානසිකව වැටෙන්න එපා. මමත් ගොඩාක් මානසිකව වැටිච්ච කාලයක් තිබුණා. ඇත්තටම දැන් නම් ඒව සත 5කට ගණන් ගන්න නැහැ. මොකද ඇත්තටම අපිට අපිව දකින්න පුළුවන් පේනවා. ඉතින් තව කාගේවත් යෝජනා චෝදනා අපිට ඒ තරම්ම මනසට ගන්න අවශ්‍ය නැහැ. මං මේ දේ කියන්න හිතුවේ මට මැසේජ් කරනවා නංගිලා කීප දෙනෙක් ඉතින් හරියට මානසිකව වැටිලා ඉන්නේ මහත නිසා සහ තමන්ගේ වෙන විවිධාකාර ප්‍රශ්න නිසා. කිසිම කෙනෙක් එහෙම මානසිකව වැටෙන්න අවශ්‍ය නැහැ. අපිට හදාගන්න පුළුවන් තරමේ දෙයක් තියෙනවා නම් දැන් හිතන්න ඔයා ගොඩක් මහතයි. ඉතින් ඔයාට කෑම චුට්ටක් කන්ට්‍රෝල් කරලා හොඳට එක්සර්සයිස් ටිකක් කරලා ඉතින් කෙට්ටු වෙන්න පුළුවන් නේ. ඒ දේවල් වලට දුක් වෙවි ඉන්න එපා. ඔයාගේ සෞඛ්‍ය වෙනුවෙන් අනාගතය වෙනුවෙන් මේ හැම දෙයකම කරන ලොකු කැපකිරීමක් තමයි හොඳට ජීවත් වෙන්න පටන් ගන්න එක. ඉතින් මං මේ මීල් එක හදන්න බිත්තර තක්කාලි ඊට පස්සේ තල ඇට පාවිච්චි කරා. මේ නම් කබල බැදලා ඒ කියන්නේ සාමාන්‍ය මට්ටමට රෝස් කරපු තල ඇට කියන්නේ ගොඩාක් ಗುಣ කෑමක්. ඔයාට කෑම වලට එකතු කරගන්න පුළුවන්කම තියනවා නම් අපි සාම්ප්‍රදායික විදිහට දකින තල කැරලි, තල ගුලි, තල අලුවා මේ විදිහට එකතු කරද්දී සීනි ගොඩාක් ගන්න වෙනවනේ. ඉතින් එහෙම ගන්න නැතුව තල සාමාන්‍ය විදිහට එකතු කරගන්න පුළුවන්. තල වලින් කිරි එකක් හදන්න පුළුවන්. තල වලින් මාළුවක් හදන්න පුළුවන්. ඊට පස්සේ සාමාන්‍යයෙන් ගන්නවාගේ රයිස් බෝල් එකට, රයිස් පෝෂන් එකට. ඊට පස්සේ සාමාන්‍යයෙන් එදිනදා කන දේවල් වලට තල එකතු කරගන්නවා නම් ගොඩාක් හොඳයි. ඉතින් තලවල සාමාන්‍යයෙන් කැල්සියම් අධිකයි. ඉතින් අස්සේ ආශ්‍රිතව තියෙන ප්‍රශ්නවලට ගොඩාක් කාටිලේජ් ආශ්‍රිතව මේ සියල්ලක්ම ආශ්‍රිතව තියෙන ප්‍රශ්න වලට ගොඩාක් හොඳ විසඳුමක් වෙනවා දීර්ඝ කාලීනව මේක ඔයාගේ ශරීරයට මේ පෝෂණය ලබා දුන්නාම. ඔන්න දැන් ආයමත් චුට්ට වහින්න පටන් ගත්ත කාලයක් තමයි මේ තියෙන්නේ. මං මේ වොයිස් කරන දවසෙත් ඇත්තටම වැස්ස තියෙනවා. නමුත් මේ ඔයාලට පෙන්වන්නේ ආපදාවට ලක් වෙන්න කලින්, ගම් වතුර එන්න කලින් චුට්ට අපේ ගෙවල් වතු ඊට පස්සේ පිරෙන්න ගත්තා, වැව පිරෙන්න ගත්තා. මේ වගේ චුටි වීඩියෝස් ටිකක් ඉතින් මං අතරින් පතර ගත්තා. නමුත් ගම් වතුර දවසේ වෙච්ච දේවල් ඔයාලට එක දිගට වීඩියෝ කරගන්න හම්බුන්නේ නැහැ. එකපාරටම වතුර වැඩි වුණා, බඩු ගොඩක් වතුරට අහු වුණා, ගහගෙන ගියා. ඉතින් ඒවත් එක්ක ඇත්තටම එදා දවසේ හිතාගන්න බැරි විදිහට පොඩි වෙලාවක් ඇතුළත ලොකු විපර්යාසයක් වුණා. ඒක හිතාගන්නවත් බැරි විදිහට. ඉතින් මේ අතරෙම තව චූටි දෙයක් මතක් කරන්න හිතුවා. මේ දකින්න නොවැම්බර් 26 තිබිච්ච weight එක මතක් කරන්න හිතුවේ. සමහර අය කැලරි ප්‍රමාණය මනින්නේ කොහොමද, අපි දවසට කන්න ඕනි මොනවාද එපා මොනවාද කියලා විස්තරات අහලා තිබුණා. මම මේ කරගෙන යන ඩයට් එකේ කැලරීස් ගන්න ප්‍රමාණය ඊට පස්සේ ගන්න නියුට්‍රිෂන් පර්ෆෙක්ට්ම බැලන්ස් නැහැ. කියන්නේ හොද්දටම බැලන්ස් කරලා හරියටම හරි කියන්නේ නැහැ.
ගොඩාක් අඩුපාඩු තියෙනවා. නමුත් මට පුළුවන් විදිහට පහසු විදිහට මේ දවස් දෙකේ නම් 24 25 මේ දවස් දෙකේ නම් ඇත්තටම මට කන්න පොඩ්ඩක්වත් ක්‍රේවින් තිබෙන්නේ නැහැ. මේත් ඇත්තටම රෑ වෙලා මේ මීල් එක ගන්නෙ. අර එදා දවසට මීල් එකක් ගන්න ඕනේ කියන කමට සුප් එකක් හදාගත්ත ඇරෙන්න. ඇත්තටම ගන්න තරම් බඩගින්නක් ආසාවක් උවමනාවක් තිබුණේ නැහැ. කැලරි ප්‍රමාණය කියන්නේ අපේ ශක්තිය මනින මිනුම් දණ්ඩක්. ශක්ති ප්‍රමාණය මනින මිනුම් දණ්ඩක්. එතකොට සාමාන්‍යයෙන් ප්‍රෝටීන් ග්‍රෑම් එකක කැලරීස් 4ක් තියෙනවා. කාබෝහයිඩ්‍රේට් ග්‍රෑම් එකක කැලරීස් 4ක් තියෙනවා. මේදේ ග්‍රෑම් එකක කැලරීස් 9ක් තියෙනවා. ඔන්න උතන තමයි මේද එකතු කරගන්න එකේ ප්‍රශ්නේ තියෙන්නේ. පොඩි ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන්. ප්‍රෝටීන් කාබෝහයිඩ්‍රේට් මේ දෙකේම ග්‍රෑම් එකක කැලරීස් 4ක් තියෙද්දී මේ දේවල විතරක් තියෙනවා දෙගුණයකටත් වඩා වැඩි ප්‍රමාණයක් කැලරීස් 9ක් තියෙනවා. ඒ කියන්නේ පෝෂක කොටසක් නොවුනත් ඇල්කොහොල් ගැනත් එකතු කරන්න හිතුවා. ඇල්කොහොල් ග්‍රෑම් එකක කැලරීස් 7ක් තියෙනවා. සමහර අය කියනවා අපි වැඩි කන්නේ නැහැ, බත් කන්නේ නැහැ, ගොඩක් පිරිමි ළමයි කන්නේ නැහැ කියලා. ඒ වුණාට ගන්න ඇල්කොහොල් ප්‍රමාණයත් එක්ක යන ශක්තිය ප්‍රමාණය ඒ දේවල් යන සීනි ප්‍රමාණය ඇඟට ඒව වැඩි වෙනවා. ඉතින් ඔන්න එදා දවසේ නම් මං පැයක විතර වර්කවුට් එකක් කරා මේ Grow with Joe කියන YouTube channel එකේ. හරිම හොඳයි. බොඩි එක හොඳට ලස්සනට මූව් කරන්න පුළුවන් ලස්සන මූව්මන්ට්ස් ටිකක් තියෙනවා. ඉතින් dance with Deepthi, dance with Subha, Zumba class, aerobic class කිය විවිධ YouTube channels තියෙනවා. ඉතින් ඒ වගේනුත් බලලා කරන්න පුළුවන්. ඇත්තටම ඇඟට හොඳට දැනෙනවා ඒ workout එක. ඉතින් මේ තියෙන්නේ නොවැම්බර් 27 වෙනිදා මගේ තියෙන weight එක. එදා දවසේ weight එක මාක් වුණේ කිලෝ 77යි ග්‍රෑම් 750ක් විදිහට. මේ ඔයාලා දකින්නේ මං ඉතින් හැමදාම කැලෙන්ඩර් එකක් වගේ ලියාගෙන මාසේ හැම දවසකම weight එක බලලා සයිඩ් එකකින් මාක් කරගන්නවා. මොකෝ ඒක දකිද්දී අඩු වෙද්දී වැඩි වෙද්දී අපිට චුට්ටක් අවධානයෙන් ඉන්න පුළුවන් නේ. එදා දවසේ නම් මං උදේම පටන් ගත්තේ ග්‍රීන් ටී එකකින්. මං ඔයාලට කලින් පෙන්නුවද දන්නේ නැහැ. මට හරියට මතක නැහැ. ග්‍රීන් ටී එකක් මම ගත්තා, ලූස් ග්‍රීන් ටී එකක් පාවිච්චි කරනවා කියලා. ඉතින් ඒක තමයි මේ හදාගත්තේ. මේ වෙලාවේ තියෙන වතුර ප්‍රමාණයත් බලන්නකො ඊයේ තිබ්බටත් වැඩිය වතුර ටිකක් වැඩි වෙලා තියෙනවා. මේ තියෙන්නේ ඔලින්ටන් කියන ග්‍රීන් ටී එක. මේක ලූස් ග්‍රීන් ටී එකක්. වරදක් කියන්න නැහැ. නමුත් අර ග්‍රීන් ටී බෑග් එක පාවිච්චි කරන එක ඉතින් හරිම පහසුයි. රසයේත් මට හිතෙන්නේ වෙනසක් තියෙනවා දෝ කියලා. මොකද මේ ග්‍රීන් ටී එකට වැඩිය මම ග්‍රීන් ටී බෑග්ස් වල එන සෙස්ටා, ස්ටුවර්ට්ස් ටී, ලිප්ටන් ඊට පස්සේ ඔය වගේ ෆැඩ්නා අන්න ඕවයේ එන ග්‍රීන් ටී වලට මම ටිකක් ආසයි දෝ කියලා මට හිතෙනවා. ඉතින් මේ තියෙන්නේ එදා හදාගත්ත මීල් එක. වට්ටක්ක ටිකක් ග්‍රේට් කරලා ගත්තා. ඔයාලට මේකට කැමති එලවලුවක් ගන්න පුළුවන්. ඉතින් ග්‍රේට් කරලා ගත්තාම ඉක්මනටම තැම්බෙනවනේ. අරගෙන ඒක චුට්ටක් පෑන් ෆ්‍රයි කරලා පොඩ්ඩක් තැම්බුණාට පස්සේ බිත්තර වලට දාලා ගත්තා. මේ උඩින් කර වෙලා වගේ තියෙන්නේ කර වෙලා නෙවෙයි. මම ගෙදර හදාගත්ත chili paste ටිකක් දැම්ම හොඳට සැරට තියෙන. මොකද මේ දවස්වල වහිනවනේ. ඉතින් වෙන අය plain tea, ඉඟුරු plain tea එක්ක හොඳට පැටිස් ෂෝටිස් කද්දී මටත් සැරට කණ්ඩ ආස හිතෙන නිසා එහෙම හදාගත්තා. මෙන්න 28 වෙනිදා පාන්දර 3ට විතර තමා වතුර ගේ ඇතුළට දාලා එන්න පටන් ගත්තේ. මේ ආපු මුල්ම වෙලාවේ තිබ්බේ. ඔයාලා කලින් දැක්කේ මුල්ම වෙලාවේ ගත්ත වීඩියෝ එකක්. ඊට පස්සේ දවල් 12 වෙද්දී ගොඩාක් වතුර වැඩි වුණා. අපේ ගේට් එක ගාවින් එන්න බැරි තරමට බෙල්ල ගාවටත් වැඩි වෙන්න වතුර පිරුණා. ඉතින් මම මේ ඔයාලට පොඩි වීඩියෝ එකක් ගත්ත වතුර බැහැලා ගියාට පස්සේ ඔය මම පෙන්නන්නේ වතුර මාක් වෙලා තියෙන ලයින් ඔය ඇඳ ඊට පස්සේ අල්මාරි ඔක්කොම විනාශ වුණා. ඇතුලේ ඔක්කොම බඩු තෙමිලා ජරා වතුර හැම දෙයක්ම මේ පෙන්නන පැන්ට්‍රි টොප් එක උඩින් වතුර ගොඩක් දැම්මා. මේ සිංක් එක එහෙම තනිකරම තියෙන ඔය මඩ වතුර. අර වතුර එකපාරක් ගැහුවට පස්සේ තියෙන විදිය තමයි ඔය දකින්න. නැත්තම් මඩ තට්ටු කේක් කපනවා වගේ කපන්න පුළුවන් තරම් මඩ තට්ටු තිබ්බා ගේ ඇතුලේ. මේ බාත් รู ම් එකත් සම්පූර්ණයෙන්ම ඔය තියෙන්නේ මඩ වෙලා. ඔයාලා ඔය දකින්න
කැබිනට් එක උඩින් ගොඩක් උඩට වෙන්න වීදුරු තියෙන හරිය වෙනකම්ම වතුර ඇල්ලුවා ගේ ඇතුලේ. මෙහෙම තමයි ඉතින් ගම් වතුරෙන් පස්සේ තත්ත්වය තියෙන්නේ. හරිම කියන්න හැඟීමක් එන්නේ නැහැ. ඒකට දුක හැම දෙයක්ම මික්ස් ෆීලිං එකක් තමයි මේ වෙලාවේ තිබුණේ. මගේ ඇඳුම්, සෙරෙප්පු, කෙමිකල්ස් වගේක්, පොත්පත්, මගේ ඕඩර්ස් යවන බොක්ස් වර්ග හැම දෙයක්ම නැති වුණා. හැම දෙයක්ම වතුරට අහු වුණා. ග්ලව්ස්, හෙයා කැප්ස් වර්ග හැම දෙයක්ම මං ඉතුරු කරගෙන තියාගත්ත අමාරුවෙන් ගත්ත හැම දෙයක්ම නැති වුණා. මේ දකින්නෙත් වතුර ලයින් එක මං ඔයාලට මේ පෙන්නන්නේ දොර මට්ටම තිබුණා. ඒ නිරන්තරයෙන් රැඳිලා තිබිච්ච ප්‍රමාණය. නමුත් ඔය බයිසිකලේවත් පොඩ්ඩක්වත් පේන්න තිබ්බේ නැහැ හැම දෙයක්ම. හැම දෙයක්ම යට වෙලා තිබුණේ. ඉස්සරහට වීඩියෝ ක්ලිප් එකක් දාලා තියෙනවා මම ගත්ත. ඒකේ වොයිස් එක හිතන්න එපා. චුට්ටක් විතර මං අසනීපෙන් ඉන්නේ. හිටපු ගෙදර ඉඳලා තමයි මේ යන්නේ. මේ හිටපු ගෙදර ඉඳන් ඒ පාරේ දැන් කොහොම උඩ ඉඳන් ගලාගෙන එනවා. වැව් තුනක වතුර අපින් තැන් වලට එකතු වෙනවා. මැද වච්චේ මහ වැව ඊට පස්සේ කනදරාදී උල්ලව වැවේ ඊට පස්සේ උල්පත්ගම. ඔන්න ඔය වැව ඔක්කොගෙම අහු වෙනවා. මේ මෙච්චරක් දනිසටක් කිට්ටු වෙන වතුර තියෙනවා තාම. තාම යන්නේ එහෙම හරියට බෑ. ඉන්නකො පෙන්නන්න. මේ ඔක්කොම යට වෙලා තිබ්බේ. ගස්වල තිබ්බා මෙන්න මේ තාප්පේ. ඔය පේන තාප්පේ සම්පූර්ණයෙන්ම වැහිලා තිබ්බේ. තාප්පයක් තිබ්බේ නැහැ ගෙදර. තාප්පයක් තිබ්බේ නැහැ. ගේට්ටුව වල නම් චුට්ටක් උඩ පෙවුනා. මේ දැන් උදේ වෙදි තියෙන තාප්පේ. අන්න අර පෙනේ ඉදන්නේ. ඔන්න ඔය ලයින් එකක් පේන්නේ. ඔන්න ඔය ලයින් එක දක්වා වතුර රැඳිලා තිබ්බා. නමුත් අර ස්විච් ගාව වෙනකම්ම මේ වතුර අඩු වැඩි වුණා. නිරන්තරයෙන්ම වතුර අඩු වැඩි වුණා. මේ එහෙම තමයි තත්ත්වේ. අර තියන්නේ වැව නෙමෙයි මේ යාලගේ ඉඩම. අර ගොඩක් ගස් වලට ගොඩක් එහයින් තමයි මේ මොනවාද වැව තියෙන්නේ. ඒ වුණාට මේ දැන් වැව වෙදන්ට අවිල්ල තමයි තියෙන්නේ. දැන් කොහොමද මේවයි කොහොමද බහලා යන්න බෑ. මේ දනිසට උඩින් තියෙනවා. මේ තියෙන වැව පැත්තේ ගෙදරක්. මේ වැව පැත්තේ නෙවෙයි මේ ගෙදර. ඒත් එයාලගෙත් තියෙනවා ගොඩක් මේ ලොකු වතුර ප්‍රමාණයක් ඒ ඇතුලේ තව තියෙනවා. මේ තියෙන්නේ අර වැව පැත්තේ මෙයාලගේ ගෙදර. මේ සම්පූර්ණයෙන්ම කුඹුරු යායක් තියෙන අර ගස් කණ්ඩිය වෙනකන් දක්වා කුඹුරු යාය තියෙන්නේ. ඒ වුණාට සම්පූර්ණයෙන්ම වැවටත් එහා විදිහට වතුර ගොඩාක් තියෙනවා. අර පේනවද දන්නේ නැහැ පොල්ගස් ලයින් එක. පොල්ගස් ලයින් එකේ තියෙන පොඩි ඉපිල් පඳුරු වනම්ම මේ ඔක්කොම වැහිලා තිබුණේ. ඒ ලයින් එක දක්වා ඔක්කොම වැහිලා තිබ්බේ. ඒ කියන්නේ මේ පාරේ තියෙන ඉපිල් ගස් ඔක්කොම වැහිලා තිබුණේ. මේ තියෙන්නේ වැව පැත්තේ අනික් ඉඩම. ඒ කියන්නේ අපේ ගෙදරට ඉස්සරහම ඉඩම. ඒකේ ගෙවල් මුකුත් නැහැ. තිබ්බා ඒවා කඩලා තියෙන්නේ. මේ සම්පූර්ණයෙන්ම වැවත් එක්ක වලට පේනවද දන්නේ නැහැ. ඔව් මේ තියෙන්නේ සම්පූර්ණයෙන්ම මේ ලයින් එක ඔක්කොම අර ඉඩම කෙලවර තමයි අර ගස් වලින් නම් පේන්නේ. එතනින් හා සම්පූර්ණයෙන්ම වැව තියෙන්නේ. වැව් පිටියේ වැව් රක්ෂිතය. මේ නමුත් වතුර පිරෙද්දී ඔච්චර වතුර පිරෙන්නේ නැහැ. කියන්නේ ගම් වතුර කාලෙටත් එකම එක සැරේයි අපිට ගම් වතුර වෙලා තියෙන්නේ ගේ ඇතුළට දාන. මේ ඔක්කොම පිරෙනවා. ඒත් මේ වැව් පැත්තේ, ඒ කියන්නේ වැව පැත්තේම තියෙන ගෙවල් අපි වැවට ඉස්සරහනේ. වැව පැත්තේ තියෙන කට්ටියට ඉතින් බලපෑම වැඩි මේ තව ගෙදරක්. මේ වගේ ඔක්කොම ජනෙල් කණු යට වෙලා තිබුණේ. මේ තාප්පෙම මොකුත් පේන්න තිබුණේ නැහැ. වැව පැත්තේම අනික් ඉඩම පේනවද දන්නේ මේ ඔන්න ඔය සීමාව දක්වා නිරන්තරයෙන් වතුර රැඳිලා තිබුණා. ඒත් එතනින් එහාට වතුර වැඩි වෙලා තියෙනවා. ගොඩක් වැඩි වෙලා තියෙනවා. නමුත් අර අඩු වැඩි වෙවි රැල්ලත් එක්ක එහෙම තමයි තියෙන්නේ. මෙන්න මෙතනට නම් ඔයාලට වැව හොඳට පේනවා. මේ හුලඟ එහෙම ගොඩාක් සරයි. ගොඩක්ම සරයි හුලඟ. මේ බාධක අඩු නිසා වෙන්නත් ඇති. නමුත් මේ මාර විදිහට හුලඟ සරයි පොඩි කුදු පොඩක් තියෙනවා. මේ ගසේම ඔක්කොම ඇට වෙලා තිබුණේ. මේ වතුර බහින්න නම් අර පේන ඇති මම අර කිව්ව එක ලයින්ස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ මුලින් කියන්නේ ගොඩ වෙලාවක් මේ වෙලා තිබිච්ච ලයින් එක. ඊට ඉස්සෙල්ලා තියෙනවා අර මම කිව්ව නිරන්තරයෙන් වතුර අඩු වැඩි වුණා කියලා. ජනෙල් වලට ගොඩාක් උඩින් තියෙන එක තියෙනවා. මේ ඒක මොකද්ද? නිරන්තරයෙන් එහෙම වෙච්ච වතුර ලයින් එක. ඊට පස්සේ ආපු වතුර ලයින් එක තමයි දෙවෙනියට තියෙන්නේ. ඊට පස්සේ ටික අඩු වෙන තමයි අර යටට තියෙන ලයින් එක තියෙන්නේ.
එම් තව පල්ලට ගොඩක් ගෙවල් තියෙනවා. මේ පේන පොඩි තාරපාරක් තියෙන ගෙදරත් ඒ ගෙවලුත් එක්ක ඔක්කොම ඇතුළේ යට වුණා. මේ අඩි 1.5ක් විතර යාළගේ වෙන්න අපිට නම් සාමාන්‍යයෙන් අඩි 4ක් විතර වෙන්න අපේ ගෙවල් ඇතුළේ යට වුණා. බලන්නකො ඉතින් මෙච්චර ආපදාවකට පස්සෙත් මෙච්චර ජල කඳක් වරුසාවක් කෙලපු අහස මුකුදු නොවිච්ච ගානට හරීම නිස්කලංකව සතුටින් එයාගේ පාඩුවේ ඉන්න ලස්සන නේද? හරියට අපේ සමහර මිනිස්සු වගේ නේද? දෙසැම්බර් 3 වෙනිදා රෑ වෙද්දි ආයෙමත් වැස්ස නිසා වතුර චුට්ට එන්න පටන් ගත්තා. නමුත් ගේ ඇතුළට නම් වතුර ආවේ නැහැ. ඉතින් මං මේ වීඩියෝ එක ගත්තේ මගේ මතකයන් වෙනුවෙන්ම. මේ දෙසැම්බර් 5 වෙනිදා මැදවජ්ජේ මහාවිද්‍යාලයෙන් කරපු ආපදාවට ලක්වෙච්ච අයට බඩු එකතු කරන මධ්‍යස්ථානයක් පවත්වගෙන ගියා. ඉතින් ඒකට මං ගාව තිබිච්ච අලුත්ම ඇඳුම්, විකුණන්න ගෙනාපු ඇඳුම්, තෑගි කරන්න ගෙනාපු ඇඳුම් මේ හැම දෙයක්ම දෙන්න හිතුවා. මොකද මේ වෙලාවේ අපිට වැඩිය ගොඩාක් අසරණ වෙලා ඉන්න, කන්න බොන්න ඉන්න හිටින්න අඳින්න පළඳින්න නැති මිනිස්සු ගොඩාක් ඉන්නවා. අපිට මොන දේ නැතත් අවසානයේ වැටිලා ඉන්න හරිය අපිට ගෙදර ඉතුරු වුණා. එහෙම කිසිම දෙයක් නැතුව අසරණ වෙච්ච අය වෙනුවෙන් මං ගාව තිබිච්ච හැම දෙයක්ම මට අවශ්‍යම එකක් දෙකක් තියාගෙන හැම දෙයක්ම දෙන්න තීරණය කරා. මගෙත් ඇඳුම්, සෙරෙප්පු සපත්තු ගොඩාක් නැති වුණා. ඒත් ඉතින් අපි කවදා හරි කෙනෙක්ට දෙන දෙයක්, තෑග්ගෙන් තෑග්ග, උතුම් තෑග්ග වගේ කියනවා වගේ දෙන දේ තමයි කවදා හරි අපිට අරන් යන්න ඉතුරු වෙන්නේ. ඉතින් මේ දකින්න එක මේ වීඩියෝ එක දාපු කෙනෙක් එකට සමහර අය හොඳ කියන්න පුළුවන්, සමහර අය නරක කියන්න පුළුවන්, පෙන්නනවා එහෙම කියලා. නමුත් මම විශ්වාස කරනවා අපි කරන හොඳක් ඇත්තට හදවතින් කරන හොඳක් තව කවුරු හරිට දැක්කත් ප්‍රශ්නයක් නැහැ, පෙන්නුවත් ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම ඒකේ හොඳ නරක දෙපැත්තක් සමහර අය දකින්න පුළුවන්. මම නම් දකින විදිහට මම මේ දේවල් වලට ගොඩාක් මට මේ නැති වෙලාවෙත් දෙන්න හිත හැදුනේ, මව මොටිවේට් උනේ මේ වගේම දෙන අය හදලා තිබිච්ච වීඩියෝස් දැකලා එච්චරට අසරණ වෙච්ච මිනිසුන්ට මෙහෙම සලකන මිනිස්සු ලංකාවේ කොච්චර ඉන්නවද කියලා හිතනවා. ඉතින් මටත් මෙච්චර අමාරු වෙලා වුණත් මම දෙන්න තීරණය කරා හැම දෙයක්ම, තියෙන හැම දෙයක්ම. ඔහොම තමයි ඉතින් ඒ කතාවේ විස්තරේ නම්. ඔයාලා කරන හොඳ වැඩ හැම දෙයක්ම, පින් දහම් හැම දෙයක්ම පුළුවන් විදිහට පොඩිවට හරි ෂෙයා කරගන්න. ඒක තව කෙනෙක්ව පිනට යොමු කරන්න, පිනට දහමට දානයට යොමු කරන්න ලොකු පිනක් කියලා මම හිතනවා. ඇත්තටම තව කෙනෙක් දකින දෙයක් නිසා තව කෙනෙක් ඒකට ආසාවෙන් ඒ දේ කරන්න පටන් ගන්නවා කියන්නේ ඔයාට අනිවාර්යයෙන්ම පිනක් හම්බ වෙනවා. ඉතින් ආයෙමත් මේ වෙලාවෙත් මේ අසරණ වෙච්ච හැමෝටම පිහිට වෙච්ච පුළුවන් ඇති හැටියට තමන්ගේ විදිහට රුපියලකින් හෝ පිහිට වෙච්ච හැමෝටම වැඩියෙන් ලැබෙන්න, තමන්ගේ ජීවිත සාර්ථක වෙන්න කියලා මම අන්තවතින් ප්‍රාර්ථනා කරනවා. අපේ ලංකාවේ මිනිස්සු ගැන හිතද්දී මේ වගේ අවස්ථාවක මෙහෙම උදව් කරන මිනිස්සු ගැන හිතද්දී ඇත්තටම සමහර වෙලාවට හරි සංවේදී නේද? ඉතින් මැදවච්ච මහාවිද්‍යාලයේ මේ වගේ පින් වැඩක් සංවිධානය කිරීම ගැන මේ චූටි නංගිලා මල්ලා ටිකට ස්තුතිවන්ත වෙනවා මම. ඔන්න ආයෙමත් දෙසැම්බර් 8 වෙනිදා සුබෝහොතින් අපි ඩයට් එක පටන් ගත්තා. මේ බොන්නේ මම ඉතින් හර්බල් ටී එක. ඔයාලා දන්නවනේ මම සූදුරු, මහදුරු, උළුහාල්, කොත්තමල්ලි, කුරුඳු මෙන්න මේ වගේ දේවල්. සමහර වෙලාවට මම ගම්මිරිස් කහ, කරපිංචා, මුරුංගකොළ ඔන්න ඔය වගේ දේවලුත් එකතු කරනවා. ඉතින් ඇඟට හරීම ගුණයි. ඔයාගේ අධික මේදය ශරීරයේ තැම්පත් වෙලා තියෙන ඒ වගේම විවිධාකාර හෝමෝන අසමතුලිතතාවලටත් මේක ගොඩක් හොඳයි. නමුත් හැමදාම බොන්න ඕනේ නෑ. සතියකට දවස් 2ක් 3ක් වගේ බොන්න මේ වගේ හර්බල් ටී වර්ග, ඩ්‍රින්ක්ස් වර්ග චුට්ට මාරු කර බොන්න හැමදාම එකම බොන්න නැතුව. ඉතින් උදේම මම කෙසෙල් ගෙඩියක් කෑවා. මගේ තයිරොක්සින් පෙති ටික අරගෙන හර්බල් ටී එක බීලා ඊට පස්සේ චුට්ටක් ඉඳලා පොඩක් විතර දවල් වෙලා කෙසෙල් ගෙඩියක් කෑවා. මේක ඉතින් ස්නැක් එකක් කියන්නත් පුළුවන්. මගේ ෆස්ට් මීල් එක කියන්නත් පුළුවන්.
ඉතින් ඕට්ස් ගැන හපු අයට මම පාවිච්චි කරන්නේ මෙන්න මේ බ්‍රෑන්ඩ් එකේ ඕට්ස් එක. ඉන්ස්ටන්ට් ඕට්ස් එකක් ගන්නවා වෙලාවකට රෝල්ඩ් ඕට්ස් එකක් ගන්නවා. රෝල්ඩ් ඕට්ස් එක ගන්නවා නම් ගොඩාක්ම හොඳයි. කාබෝහයිඩ්‍රේට් වලට හොඳ ආදේශකයක්. ධාන්‍ය වර්ග ඕට්ස් වගේ දේවල් හොඳ ආදේශකයක්. මීටත් වැඩිය ගොඩාක් හොඳයි කීනුවා වගේ ගන්න පුළුවන් නම් කීනුවා, පොල් පිටි, ආමන්ඩ් ෆ්ලවර් වගේ දේවල් වලට යන්න පුළුවන් නම් තව ගොඩක් හොඳයි. ඒක ඉතින් චුට්ටක් හබලේ බැදලා ඔයාලට පිටි කරලා තියාගන්න පුළුවන්. ඔයාලට කැමති පෑන් කේක්, රොටි, ඊට පස්සේ රැප්ස් වර්ග මේ හැම දෙයක්ම ඕට්ස් වලින් හදාගන්න පුළුවන්. ඒ වගේම පිට්ටු හදන්නත් පුළුවන්. හරිම රසයි ඕට්ස් වලින්. තව පිටි වර්ග විදියට ඒ කියන්නේ කාබෝහයිඩ්‍රේට් ආදේශකයක් විදියට අපි සුදු පාන් පිටි, ඊට පස්සේ සුදු බත් මේ දේවල් වෙනුවට රතු බත්, කුරක්කන් පිටි, ආට පිටි, සෙමොලිනා මොනාද රුලන් අන්න ඒවා ගන්න පුළුවන්. ඊට අමතරව ඉතින් කුස්කුස් ගන්න පුළුවන්. නමුත් වඩාත්ම හොඳයි කඩල කව්පි, මුං ඇට, කීනුවා ඔන්න ඔය වගේ දාන ಜಾති ගන්න එක, ඕට්ස් ගන්න එක. ඒ වගේ දේවල් වලට අනේක ඉතින් ගොඩක්ම හොඳයි කියලා මම හිතනවා. මම මෙතනදී හදන්නේ නම් මේ ඕට්ස් පිට්ටු එකක්. නමුත් ඔයාලට පුළුවන් නම් මේ එළවලු ಜಾති ටික මීට වැඩි ගොඩාක් චූටියට චොප් කරගන්න. අර පිට්ටු වල තියෙන ස්වභාවය ඒ විදිහටම ගන්න පුළුවන්. මේක නිකන් ඕට්ස් වලින් හදපු ටිකක් අමුතු කෑමක් වගේ වුණා අවසානයේ. ඒත් ඉතින් හොඳට රසට තිබුණා. අවශ්‍ය ප්‍රමාණයට වතුර දාලා, ලුණු දාලා කැමති අයට පොල් එකතු කරගන්න පුළුවන්. නමුත් තව empty calories ටිකක් නිසා මම ඉතින් පොල් එකතු කරේ නැහැ. මම අද කන්නේ හොඳට සැරට රසට හදාගත්ත බිත්තර කරි එකක් එක්ක. මෙතන ගොඩාක්ම තියෙන්නේ එළවලු. ඕට්ස් ග්‍රෑම් 100ක් ගත්තේ මම දවසටම ගන්න මීල් එක මේක විතරක් වෙන නිසා. නමුත් එක මීල් එකකට ඕට්ස් ග්‍රෑම් 30ක් 40ක් වගේ ප්‍රමාණයක් එකතු කරගන්නවා නම් තමා ගොඩාක්ම හොඳ. මම අර කිව්වේ ලස්සනට තියෙනවා තව එළවලු චූටියට කැපුවා නම් එහෙම කපලා ඉතින් ස්ටීම් කරලා හදාගන්න පුළුවන් ඕට්ස් එක. මම සාමාන්‍යයෙන් රොටි හැදුවත්, පිට්ටු හැදුවත් මොනයම්ම හෝ කාබෝහයිඩ්‍රේට් ගන්න දෙයකට ලුණු එකතු කරනවා හරිම අඩුයි. හේතුව අපි මොනවා හරි ග්‍රේවි එකක් එක්ක, කරි එකක් එක්ක, චට්නි එකක් එක්ක මොනයම්ම හෝ දෙයක් එක්කනේ කන්නේ. එතකොට ඒක ඉතින් කොහොමත් ලුණු තියෙනවනේ. ලුණු කියන්නේ ඉතින් සීනි වගේම ඕනෙවට වැඩි ඇඟට ගන්න හොඳ නැති දෙයක්. ඒක නිසා ඉතින් මම එහෙම කරනවා. ඔයාලගේ කැමැත්ත විදියට ඒක අඩු වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ හවස් වෙලා මම ග්‍රීන් ටී එකක් ගත්තා. මම අර ඔයාලට කලින් පෙන්නපු ලූස් ග්‍රීන් ටී එක තමයි ගත්තේ. peer ගෙඩියකුත් කෑවා. peer කියන්නේ හරීම ගුණ පළතුරක්. ඔය ඇපල්, දොඩම්, මිදි ඒ දේවල් හැම දෙයක්ම පරද්දන්න පුළුවන් අපිට පහසුවෙන් ගන්න පුළුවන් මේ peer වලින්. ලෝකල් මාකට් එකේ ගන්න තියෙන හොඳ ගුණදායකම පළතුරක් තමයි විටමින් C, පොටෑසියම්, මැංගනීස්, මැග්නීසියම්, ඊට පස්සේ ගොඩාක් ශුද්ධ පෝෂක අන්තර්ගතයි. ඒ වගේම ප්‍රෝටීන් සහ ෆයිබර්ත් හොඳට අන්තර්ගත වෙනවා මේ peer වල. ඉතින් හරිම අඩු මුදලක්, කිසිම වසවිසක් බෙහෙත් ගහන්නේ නැහැ. ගොඩාක් ගෙවල් වල ඉතින් peer ගස් තියෙනවනේ. peer එකතු කරගන්න මීට වැඩි ඉතින් ගොඩාක් කිලෝ peer වලට වැඩි හරිම රසයි. කිරි peer, රෝස peer, සමහර මං අහලා තියෙන ඇපල් peer කියලාත් තියනවා නේද? ඉතින් මේ දකින්නේ ඔයාලා මගේ තයිරොක්සින් ටැබ්ලට් ටිකයි, මගේ හර්බල් ටී එකයි. හර්බල් ටී එකත් එක්ක තයිරොක්සින් ටැබ්ලට්ස් බොන්න නැති තරමට හොඳයි. නමුත් මම අර උදේට වතුර ගොඩාක්ම බොන්නත් බැරි නිසා ඔයාලා දකිනවනේ ඉතින් මගේ කෝප්පේ සයිස් එක ගොඩක් මොනවාද ලොකුයිනේ ඒක. ඒක නිසා මම එහෙම බොනවා. තයිරොක්සින් ටැබ්ලට් විශේෂයෙන් අනිවාර්යෙන් උදේ හිස් බඩ ගන්න ඕනේ. තමන්ගේ කෑම වේලට පැය එකහමාරකටවත් කලින් ගන්න ඕනේ. ඔන්න අදත් ඕට්ස් වලින් කෑමක් හදාගත්තා මම. මෙතනත් ඕට්ස් ග්‍රෑම් 100ක් ඉතින් අරන් තියෙනවා. චුට්ටක් ඉතින් එහෙ වෙලා තියෙනවා. නමුත් මං අර ගෙනාවු පැකට් එක දවස් දෙකකින් ඉවර කරා. හේතුව ගොඩාක් තියාගන්න බැරි වෙනවා සහ ඉස්සරහට ඉතින් ඉන්නේ ලෝ කාබ් විදිහට කරා නම් එතකොට මේ කාබෝහයිඩ්‍රේට් පාවිච්චි නොකර ඉන්න තරමට ඉතින් හොඳයි කියලා හිතුවා. නමුත් අතරින් බදලා ක්‍රේවින් එකක් ආවොත් මට පිට්ටු කන්න, රොටි ගන්න. එතකොට ඒක හෙල්දි විදියට හදාගන්න try කරනවා. මේ හදාගන්නේ මම කැරට් එක්ක මික්ස් කරලා නිකන් රොටි එකක් වගේ. මේක මොනවාද තමිල් අය හදන්නේ වෙජිටබල් චීලා කියලා. අන්න එහෙම හදන්නත් පුළුවන්. මේ විදිහම තමයි චූටි වෙනස්කම් ටිකක් තියෙනවා.
ඉතින් ඒ විදිහට හදන්නත් පුළුවන්. මම තව දෙයක් කතා කරන්න හිතුවා. ඔයාලා වෙජිටේරියන් කෙනෙක් නම් චුට්ටක්වත් මස් මාළු කන්නයි කියලා මේවා වෙන්න එපා. දුක් වෙන්න එපා. ඔයාලට ඕනේ පෝෂණය අනිවාර්යෙන් ප්‍රෝටීන්ස් ටික ඇට ජාති වලින්, එළවලු පළතුරු වලින් සහ විශේෂයෙන්ම ටෝෆු පනීර්. එහෙම නැත්නම් සෝයා ඇට අන්න ඒ ආශ්‍රිතව සපුර ගන්න හොඳින්ම පුළුවන්. හොඳට එළවලු පළතුරු කන්න අර දාන ජාති ටික ටෝෆු පනීර් එකතු කරගන්න. වීගන් කෙනෙක් වේවා වෙජිටේරියන් කෙනෙක් වේවා ඔයාට කිසි ප්‍රශ්නයක් නැහැ ඒ දේවල් එකතු කරගන්න. ඒ වගේම වෙජිටේරියන් අයට ඌනතාවයකට ලක් වෙන ටිකක් ප්‍රශ්නයක් එන්න බලන B12 වයිටමින් B12 කියන දේ ඔයාට හොඳින්ම ගන්න පුළුවන් රතු නිවුඩු හාල් වලින් සහ දියබත් අපි පාරම්පරික වශයෙන් හදන්නේ දියබත් හොඳට පසවලා ඒ කියන්නේ රෑ උයන බත් එක මැටි මුට්ටියක හරි මැටි හැටියක දාලා හොඳට වහලා තියලා ඒ වතුර එකට ලූණු රම්පේ ඊට පස්සේ කරපිංචා අබ ඔය දේවල් චුටක් තෙලේ මේව කරලා දාලා ඒ කියන්නේ තෙලේ කියන්නේ ගොඩාක් විතර පාවිච්චි කරන්නේ ගිතෙල් ඒ වගේ දෙයක් පාවිච්චි කරලා හොඳට සියඹලා රතු ලූණු එහෙම හොඳට දාලා රසට හදන්නේ මම නම් හරිම ආසයි උදේට දියබත් බොන්න දැන් කඩ්ඩි කියන්නේ දියබත් කනවා කියලා ඉස්සරහයි ගොඩාක් දියබත් දීපු එක කරේ මොකද ප්‍රෝබයෝටික්ස් බහුලවම තියෙන කෑමක් තමයි දියබත් කියලා කියන්නේ. මොකද දියබත් වල ෆර්මන්ටේෂන් වීමකට ලක් වෙන නිසා ලැක්ටික් ඇසිඩ් නිර්මාණය වෙනවා ප්‍රෝබයෝටික් තියෙනවා. ඉතින් ගොඩාක් වෙලා පැය 12ක් විතර වතුර තියෙන නිසා රෙසිස්ටන්ට් ස්ටාර්ච් කියන තත්ත්වයටපත් වෙනවා. ශරීරයට ජීර්ණය කරන්න අපහසු කාබෝහයිඩ්‍රේට් විදිහටපත් වෙනවා. ඒ වගේම ગેස්ට්‍රයිටිස් කන්ස්ටිපේෂන් ප්‍රශ්න තියෙන ඔයාට ගොඩාක්ම වැදගත් වෙනවා මේ ප්‍රෝබයෝටික්ස් බහුල සහ තන්තු බහුල ආහාර ගන්න එක. ඒ වගේම ඇන්ටිඔක්සිඩන්ට්ස් බහුල දෙයක් නිසා පිළිකාව දානමත් හොඳින් අඩු කරනවා මේ දියබත් වලින්. ඔයාගේ heart health එකටත් ගොඩාක් හොඳයි. කොලෙස්ටරෝල් හොඳ තත්ත්වයට පවත්වා ගන්න පුළුවන්. පොල් කිරි කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් දියබත් දාදී පොල් කිරි හරි මී කිරි හරි පාවිච්චි කරනවානේ. ගොඩාක්ම ඉස්සර කාලේ පාවිච්චි කරේ පොල් කිරි. එතකොට පොල් කිරි කියලා කියන්නේ ඇන්ටි බැක්ටීරියල් ඇන්ටි ෆංගල් ප්‍රොපර්ටිස් තියෙන දෙයක්. ඔයාගේ ආහාර මාර්ගය ආශ්‍රිතව තියෙන තුවාල සුව කරන්න ගොඩාක් හොඳයි. හේතුව ગેස්ට්‍රයිටිස් නිසා ගොඩක් අයට බඩවැල ආශ්‍රිතව විවිධ රෝගාබාධ ඇති වෙනවනේ නේද? අන්න ඒවට ගොඩාක්ම හොඳයි මේ දියබත් ආහාරට ගන්න එක. හැබැයි දියබත් එක හරියට හදා ගන්න ඕනේ. අපි රැට ගන්න වතුර දාන ටිකේ තමයි හොඳටම බැක්ටීරියා ටික වර්ධනය වෙන්නේ. ඒ ටික විසි කරලා අයින් කරලා හරියන්නේ නැහැ. හොඳට හදා ගන්න. YouTube එකේම රෙසිපීස් ටිකක් බලලා මම ඕනනම් ඔයාලට ඉස්සරහට හොඳට වීඩියෝ එකකුත් අරගෙන එන්නම් ඒ ගැන. විටමින් B12 තියෙනවා. හොඳටම තියෙනවා. ඉතින් වෙජිටේරියන් අයට වීගන් අයට මේක ගොඩාක් වැදගත් වෙනවා විටමින් B12 හොඳින් ගන්න එක. සාමාන්‍යයෙන් දියබත් ගද්දී වැදගත්ම සැලකිලිමත් වෙන්න ඕනේ බර අඩු කරන දියවැඩියාව තියෙන ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ. කැලරි ප්‍රමාණය වැඩියෙන් තියෙන නිසා ඔයා ගන්න මීල්ස් එක බැලන්ස් කරලා ගන්න ඕනේ. එදා දවසේ ඇතුළත චුට්ටක් මස් මාළු වලින් තොර වෙලා ෆයිබර් වැඩි තියෙන කෑම ගන්න තරමට හොඳයි. එතකොට ඉතින් අර බැක්ටීරියා වලට ඔයාගේ ආහාර ජීර්ණ පද්ධතිය ඇතුලේ හොඳින් ක්‍රියාකාරී වෙන්න ඇතුලේ තියෙන ප්‍රශ්න ඔක්කොම සමනය කරන්න හොඳ අවස්ථාවක් ඔයා සලසලා දෙනවා. ඔන්න එහෙනම් මම ඔයාට පොරොන්දු වෙනවා ඉස්සර වගේම ආයෙමත් දිගටම වීඩියෝස් අරගෙන එනකන් සතුටින් පරිස්සමින් ඉන්න ඕනේ.